මම BenQ එක ගලවලා තියෙනවා. මේ විදිහට කවර් එකෙන් කරගත්තා. මේක අපි ගත්තාම මෙතන කනෙක්ට් එක ගිහින් තියෙන මෙතන තියෙන ස්විච් පැනල් එකට. ඊට පස්සේ මේ තියෙන්නේ අපේ මැජික් බෑක්ලයිට් සිස්ටම් එකට යන කේබල් එක half එකක්. ඒක මේ විදිහට වෙලා මෙතන අතුට කනෙක්ට් වෙලා තිනවා. ඊළඟ බෑක්ලයිට් ලයින් එක මේ විදිහට මේ පැත්තෙන් ගිහිල්ලා තිනවා. අපි බලමු මේ ටික ගලවලා ඉවර වෙලා මේක ගන්න කොහොමද කරන්න පුළුවන් කියන එක. ඇතුළ මොකද්ද කරලා තියෙන ටෙක්නොලොජි එක මොකද්ද කියන එක පොඩ්ඩක් බලන්න කියලා තමයි හදන්නේ. පැනල් එකේ ෆයිල් එක තියෙන්නේ මේ විදිහට තමයි. ඔයගොල්ලන්ට පැනල් data ඕන නම් අරන් බලන්න පුළුවන් මේක හරහා. මේ විදිහට ගලව ගත්තා. මුලින්ම ගත්තොත් එහෙම power board එක සාමාන්‍ය Chinese power supply එකක් තමයි පේන්න තියෙන්නේ. බොහොම සරල විදිහට ඩිසයින් කරලා තියෙන්නේ. එහෙම කියලා විශේෂ branded components නම් මුකුත් පේන්නේ නැහැ. මිලිටරි board එක උන්තර රිපෙයාර් කරලා තිනවා. මේක board එක PFC board එකක් නෙමෙයි. PFC පාවිච්චි කරලා නැහැ. හැබැයි energy star 5 rating එක තියෙනවා. ඒක වෙනම කතාවක් ඉතින්. සමහර ලොකු consumption එකක් වෙන්නේ නැති වෙන්න panel එක ගොඩක් energy efficiency තියෙන හින්දා සමහරක් විට එහෙම ඉඳ වෙන්නේ නැති. ඒක issue එකක් කරගෙන නැත්තේ. මොකද energy star rating එක ගන්න බෑ ලේසි එකට. මෙතන තියෙනවා main chip එකක්. අපි පොඩි zoom එකක් දාලා බලමු. මේක තමයි main switching control IC එක වෙන්නේ. OZ 9998 MGN කියන switching IC එක පේන්න තියෙනවා. ඊට අමතරව මෙතන තියෙනවා MOSFET එකක්. අපි බලමු MOSFET එකේ BA5N10 කියන තමයි ඒක එන්නේ නේ. එම තමයි ඒක තියෙන්නේ. මේ කාරණා ටික තමයි power board එකෙන් තියෙන issue එකක් නෑ. power board එක ගොඩක් හොඳයි, ප්‍රශ්නයක් නෑ. ඊට පස්සේ මේ තියෙන්නේ main microprocessor board එක, backlight drive එකක් තියෙන මේකෙම තමයි. right. මේකේ සාමාන්‍ය Chinese අපි දන්න universal boards වලට එන පවා පාවිච්චි කරන main processor එකක් තමයි ඇවිල්ලා තියෙන්නේ. TS number එකේ processor එකක්. එහෙම ලොකු දෙයක් කරලා නැහැ. ඒක විශේෂ කියන්නේ issue එකකුත් නැහැ. සාමාන්‍යයෙන් ගොඩක් හොඳයි. ඒක color quality system ගත්තට පස්සේ දැන් අපි බලමු magical system එක කොහොමද මේකේ වෙන්නේ කියලා. මේකේ මේ තියෙන එක backlight connect එකක්. මේක එක connect එකක්. අනිත් connect එක තියෙන්නේ මෙතන. අපිට පේන්න ස්පෙෂල් මොකුත් high power transistors වගේ දේවල් මොකුත් ගිහිල්ලා නැහැ. මේක තමයි අපේ කොහොමද main amp chip එක. මොනවද මේගොල්ලෝ අරන් තියෙන ICs. මේ IC numbers ටිකෙන් තමයි අපිට මොකක් හරි දෙයක් හොයාගන්න පුළුවන්කම තියෙන්නේ. මට පේන්නේ මෙන්න මේ හරිය තමයි backlight drive එක තියෙන්න ඕනේ කියලා. really impressive එක කොහොමද කරලා තියෙන්නේ කියලා. main මෙතන තියෙනවා power control IC එකක් YVCGJ. එහෙම තමයි මේක තියෙන්නේ. අපි බලමු මොකක්ද ඒක කියලා. ඒ වගේම E7A DB කියන නම්බර් එකේ buck converters පෙනුමෙන් පේන්නේ. buck converters තිබිලා තියෙනවා. ලොකු regulate current inductor එකක් කියලා තියෙනවා. ඊට පස්සේ මේ හරියේදී flash IC එක තියෙනවා. ඊට පස්සේ මෙතන තියෙනවා 24C64 තවත් firmware ගන්න පුළුවන් flash IC එකක් තියෙනවා. ඊට පස්සේ මෙතන මොකද්ද තියෙන්නේ? ඒක BL4411 කියන්නේ එක common number එකක් මේ. අපි බලමු මොකක්ද දන්නේ මෙතන backlight chip එක කියලා. මේක P8019 කියලා තමයි ඒක තියෙන්නේ. ඊට පස්සේ මෙතන කපි එක දැක්කනේ. එතනක් තියෙනවා 24C.2 එකක් තියෙනවා. තවත් flash IC එකක් තියෙනවා. මේකත් flash IC එකක්. flash ICs ඔක්කොම හතරක් තියෙනවා. අනේ මන්ද කොහොම මොකද්ද කියලා පාවිච්චි කරලා තිනවා. right. ඒකේ විදිය තමයි සාමාන්‍ය LVDS connect එකක් connect වෙලා
බැක් පැනල් එක වැඩ කරන සාමාන්‍ය චිප්ස් ටික තමයි බලා ගන්න තියෙන්නේ. ඔක්කොම වගේ ඉම්ප්ලිමන්ටේෂන් එක මෙතන බෝඩ් එකේම තියෙනවා. මේක එකම දේ මම දැන්ට දැක්ක ස්පීකර් එක. ඔයගලන්ට පේන ස්පීකර් ගිල් එක තියෙන්නේ මෙතන. හැබැයි ස්පීකර් එක පිටලා තියෙන්නේ මේ විදිහට. රයිට් මේ වගේ තමයි ස්පීකර් එක පිටලා තියෙන්නේ. කෙලිම මේ ස්පීකර් එක මේ පැත්තට හරවලත් නැහැ. ඒක පොඩි ඉතින් අවුලක් වගේ. මේන් සවුන්ඩ් එක එනකොට තවත් බාධා වෙලා ඉන්නේ. කෙලිම මේක මේ පැත්තට හැරුණා මං හිතන්නේ සවුන්ඩ් එක ඊට වඩා හොඳට එන්න තිබ්බා කියලා. ඒක මුකුත් කරන්න බෑ. දෙපැත්තම එහෙම තමයි කරලා තියෙන්නේ. ස්පීකර් ග්‍රිල් එක තියෙන්නේ මෙහාට වෙන්න. ස්පීකර් සවුන්ඩ් එක මෙහෙම ඇවිල්ලා මෙහෙම එන්න තියෙන ප්‍රවණතාවය හරි අඩුයි. කොහොම හරි ඔහොම තමයි මේගොල්ලෝ මේක ඩිසයින් කරලා තියෙන්නේ.